අයිබන් හැමෝටම හරි අපි කලින් වීඩියෝ කලින් ටියුටෝරියල් වලට අපි කලින් ටියුටෝරියල් වලදී අපි කන්ට්‍රෝල් එකක් හදලා කන්ට්‍රෝල් එකේ තියෙන ෆන්ක්ෂන් එකක් හරහා වීව් එකක් රිටර්න් කරන්නේ කොහොමද කියන තැනට නිකන් ආවා. එතකොට දැන් හරියට බලමුම අපිට තියෙනවා මේ විදිහට ඉන්ඩෙක්ස් වීව් එකක්. දැන් අපි කිව්වා අපි පොඩි ස්ටුඩන්ට් මැනේජ්මන්ට් සිස්ටම් එකක් තමයි මේකෙදි හදාගෙන යන්නේ. දැන් අපිට ස්ටුඩන්ට්ලා view කරන්න ඉන්ටර්ෆේස් එකක් තියෙනවා. ඊළඟට අපි කරන්න ඕන දේ අපේ database එකක් හදාගෙන අපි ස්ටුඩන්ට්ලා ඒකට ඇඩ් කරගන්න ඕන. එහෙමනම් ඊළඟට අපිට අවශ්‍ය වෙන පළවෙනි දේ තමයි ස්ටුඩන්ට්ලා ඇඩ් කරගන්න view එකක්. ඒතර අපිට ෆෝම් එකක් අවශ්‍යයි ස්ටුඩන්ට් data enter කරන්න. අපි ඒකට එතකොට තව view එකක් හදාගමු. මේ views වල ස්ටුඩන්ට් කියන ෆෝල්ඩර් එක ඇතුලේ තව blade file එකක් හදාගමු. මම ඒකට නම දානවා create.blade.php. create කියලා අපි blade එකක් හදාගත්තා. අපි නිකන් h1 tag එකක් දාමු. නිකමට වගේ මේක ටෙස්ට් කරගන්න අවශ්‍යයි. හරිද? එතකොට අපි දැන් තව route එකක් ලියමු. එතකොට මේ create කියන function create කියන method එක use create කියන view එක return කරගන්න. අපි ඒකෙදි route එකක් ලියමු මෙන්න මේ විදිහට get student /create student controller class create. දැන් මොකද වෙන්නේ? අපි නිකම් මේ route එක search කරලා බලමු දැන් ඇත්තට මොකද්ද වෙන්නේ කියලා. කෙලින්ම කියනවා student method appetitive controller student controller create does not exist. ඒ කියන්නේ create කියලා එකක් ඇත්තටම හොයාගන්න නැහැ කියලා. කියන අපි කියලා තියෙනවා student create කියන route එකෙන් කවුරු හරි ආවොත් student controller එක ඇතුලේ තියෙන create කියන function එකට මෙයා යොමු කරලා ඒක ඇතුලේ තියෙන වැඩේ කරලා දෙන්න කියලා. නමුත් මෙයා කියනවා create කියලා එකක් හොයාගන්න බෑ කියලා. ඇත්තටම ගත්තොත් එහෙනම් create කියලා එකක් හොයාගන්න විදිහක් නැහැ. මොකද අපි student controller එක ඇතුලේ create කියලා function එකක් තාම හැදුවේ නැහැ. දැන් අපි හදමු public function create ඔන්න function එකක් අපි ලියුවා. මේක ඇතුලේ අපි return කරමු අර view එක student කියන folder එකේ තියෙන create කියන. දැන් ඕගලන්ට පැහැදිලි වෙනවා ඇති. කවුරු හරි මේ create student controller එකේ තියෙන create function එක create function එක කතා කළොත් මෙයා කරන්නේ create view එක return කරන එක. එතකොට අපි student create කියන route එක call කරාම අපිට create කියන view එක return වෙන්න ඕන. අපි දැන් මේක change එක කරලා පස්සේ අනිවාර්යෙන් reload කරලා බලන්න. reload කරලා බලමු අපි create හරිනේ create working කියලා එනවා. ඒ කියන්නේ ඇත්තටම ගත්තොත් මේ create කියන view එක ඇතුළට මෙයා යනවා. දැන් එතකොට අපිට create කියන මෙහෙම එකක් නෙමෙයි අපිට ඕන form එකක්. අපි ඒකෙත් පොඩි HTML එකක් හදාගමු. හදාගෙන මේකෙදි දාගත්ත CSS CDN link එක ඔය විදිහටම දාගමු. දාගෙන අපි පොඩි form එකක් දාගමු. අපි බලමු bootstrap forms. මෙන්න මෙතනින් ගියාම bootstrap වල forms බලා ගන්න පුළුවන් අපිට. අපිට ඕන නිකන් text box කීපයක් උඩ තියෙන simple එකක් ගමු. මේක ගමු. check box එක අයින් කරගමු අපි. මේකේ code එක copy කරලා අරගෙන දාගන්න මේ body එක ඇතුළට. සහ අපි මේකෙත් දාමු class contain form class mt5 top margin එක 5ක් වෙන්න අපි හදාගමු. දැන් අපි බලමු අපේ view එක කොහොමද තියෙන්නේ කියලා. හරි ඔයාලට පේනවා view එක මෙන්න මේ විදිහට ඇවිල්ලා තියෙන්නේ. නමුත් අපිට අවශ්‍ය email එකේ password එක නෙමෙයි අපි ඒක පොඩ්ඩක් හදාගමු. අපිට අවශ්‍යයි ස්ටුඩන්ට් ගේ first name එක. මේක text එකක්. මේ ID එක මේ ටික නම් වැඩකුත් නැහැ. ID එක අයින් කරගෙන enter first name මේක අපි දැනට අයින් කරගමු. මේකත් අයින් කරගමු. අයින් කරගෙන අපි මේකෙන් copies කීපයක් දාගමු. student last name එක
last student ගේ mobile contact number එක අපි මේක type එක දාමු number කියලා placeholder එකක් දාගමු contact number මම HTML මේ placeholders ගැන විස්තර කරලා යන්නේ ඒ ටික ඔයාලා වෙනම බලන්න ඒ දේවල් ටික බලාගෙන තමයි මේ ටික කරගෙන යන්න ඕන කොහොමත් ඊට පස්සේ අපිට first name එක save කරගන්නවා contact number එක අපි address එකත් save කරගමු ඒක text එකක් enter address අපි තව එකක් දාගමු birthday කියලා අපි බලමු view එකට ගිහින් කොහොමද තියෙන්නේ කියලා. හරි මෙන්න මේ විදිහට simple view එකක් ඇවිල්ලා තියෙනවා. student first name එක මේ විදිහට day first student first name last name එකේ තාම අවුලක් තියෙනවා. last name student contact number student address submit birth MT3 හරි මේ විදිහට පොඩි view එකක් තියෙනවා. හරි එතකොට අපිට දැන් ඕන පොඩි link එකක් හදාගන්න student වලට. අපි මෙන්න මෙතනට student all කියන view එකේ උඩින් දාගමු create කියලා පොඩි button එකක්. ඒ button එක click කරාම create form එකට යනවා. මේකෙදි අපි ගමු bootstrap button එකක් bootstrap buttons වලට ගිහින් එතන තියෙන button එක copy කරලා index blade එකේ අපි මේ table එකට උඩින් ඒක දාගන්නවා. දාගෙන මම පොඩි margin එකකුත් දාගන්නවා 5ක මේකේ නම දානවා create හරිනේ වලට වෙනවා button එකක් මෙතනට add වුණාම මොකද කළේ bootstrap button එකක් අරගෙන අපේ index.blade එකේ table එකට උඩින් button එක දාගත්තා. හරිද? අපි මේක anchor tag එකක් කරගමු. මොකද එතකොට ඒක අපිට link කරගන්න ලේසි. හරි දැන් අපිට ඕන මේ create button එක click කරාට පස්සේ create කියන view එකට යන්න නැත්නම් create කියන route එක call වෙන නැත්නම් මෙන්න මේ student create කියන route එක call වෙන. හැමතිස්සෙම ඔයගොල්ලෝ මතක තියාගන්න ඔයගොල්ලෝ හැමතිස්සෙම route එකක් ලියද්දි මේකට ඉස්සරහින් ඉතලෙත් දාලා name කියලා එක හැම route එකකටම නමක් දෙන්න. මොකද මේ නම කියන එක අපිට බොහොම වැදගත් වෙනවා ගොඩක් තැන්වලදී. student.name මේ .name කියලා දාන්න අවශ්‍යතාවයක් නැහැ. මම student ලගේ name කියන route එක කියන අදහස ගන්න මම එහෙම දැම්මා. මේකට අපි දෙනවා student.create හරිනේ දැන් මේ route දෙකටම නම් දෙකක් තියෙනවා මේක student name කියන route student index කියන route එක student create කියන route එක අපි දැන් index කියන එකට ගිහින් වෙලා මෙතන href එක ඇතුලේ නැත්තම් anchor location එකට අපි දානවා create button එක click කරාම අර student create කියන route එකට යන්න. එතකොට මේක ඇතුලේ අපි php මොනවා හරි ලියනවා නම් මේ html blade එක ඇතුලේ PHP මොන හරි ලියනවා නම් අපි එක්ක PHP tag එක use කරන්න නැත්නම් අපිට මේ විදිහට සංගල වරහන් use කරන්න පුළුවන්. මේක ඇතුලේ දානවා route වරහන් route name එක දානවා student.create. දැන් අපි මොකද කරේ create button එකේ location එකට දැම්මා අපි route student.create. දැන් මේ click කරපු ගමන් මෙයා route වල හොයනවා student.create කියන route එක මොකද student.create කියන route එක මෙන්න මේ route එක. මේ route එකේදී කරන්න ඕන දේ මෙයා කරන්න ඕන දැන් හරිනම් අපි බලමු නිකමට මේක reload කරලා create button එක click කරාම හරිනේ create button එක click කරපුවම මෙයා create form එක ඇතුළට එනවා.
අපි ඊළඟ වීඩියෝ එකේදී බලමු කොහොමද මේ create form එක ඇතුලේ තියෙන data submit කරලා database එකකට දාගන්නේ කියලා.